ඔයගලන්ට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මම Aliexpress එකෙන් ඕඩර් කරපු සුපිරි ස්මාර්ට් වොච් එක. ඉතින් ඔයගලන්ට පේනවා ටිකක් ලොකු පාර්සල් එකක් ඇවිල්ලා තියෙන්නේ ස්මාර්ට් වොච් එක. මේක නිකන් ස්මාර්ට් වොච් එකක් නෙවෙයි. මේක ස්ට්‍රැප්ස් 7ක් එක්ක එන ගොඩක් හොඳ ස්මාර්ට් වොච් එකක්. ඉතින් ඔයගලන්ට මේක ඉක්මනින්ම අන්පැක් කරලා මම පෙන්නන්නම් කොයි වගේද කියලා. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා ඉන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අන්පැක් කරගත්තන් පස්සේ මෙන්න මේ විදිහට මේ ස්මාර්ට් වොච් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකට තවත් පොලිතින් කවර් එකක් ඇවිල්ලා තිනවා සීල් වෙන්න. ඉතින් අපි මේ පොලිතින් කවර් එකත් අයින් කරගෙන බලමු කොයි විදිහද කියලා මේ ස්මාර්ට් වොච් එක. අන්පැක් කරගත්තන් පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ විදිය ලොකු බොක්ස් එකක් ඇවිල්ලා තියෙනවා මේ අපේ ස්මාර්ට් වොච් එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් උඩම සඳහන් කරලා තියෙනවා අල්ට්‍රා සීරීස් කියලා. ඉතින් මේක අල්ට්‍රා 9 සීරීස් එකකින් මම අරගත්තේ. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් 7-in-1 ස්ට්‍රැප් කියලා මේකේ පටි 7ක් ඇවිල්ලා තියෙනවා. ඔයගලන්ට කැමති කලර් එකක් කස්ටමයිස් කරලා ඔයගලන්ට ඒක දාගන්න පුළුවන් ස්මාර්ට් වොච් එකට. එහෙනම් අපි මේක අන්බොක්ස් කරගෙන බලමු. හරි ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපිට ඇවිල්ලා තියෙන ස්මාර්ට් වොච් එකේ මෙන්න මේ විදියට යූසර් මැනුවල් එකක් ඇවිල්ලා තියෙනවා මුලින්ම. අපිට එකෙන් වැඩක් නැහැ. ඉතින් මෙන්න මේ විදියට පටි 7ක් බලා ගන්න පුළුවන් කැමති කලර්ස් ඔයගලන්ට කස්ටමයිස් කරලා මේක දාගන්න පුළුවන් ස්මාර්ට් වොච් එකට. ඉතින් මේ විදියට වයර්ලස් charging dock එකක් ඇවිල්ලා තියෙනවා අපිට. මේක වයර්ලස් charge කරන්න පුළුවන් මේකෙන්. ඊට පස්සේ අපිට වොච් එක ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදියට. ඉතින් අපි මෙන්න මේ බොක්ස් එක පැත්තකින් තියාගෙන බලමු මුලින්ම මේ ස්මාර්ට් වොච් එක ඕන් කරලා. ඉතින් ඔයගලන්ට මුලින්ම ස්මාර්ට් වොච් එකේ බොඩි එක ගැන කිව්වොත් එහෙනම් මේක මෙටල් වලින් හදලා තියෙන්නේ. ඒ වගේම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පිටිපස්සේ ස්ක්‍රූස් ඇවිල්ලා තියෙනවා. එතකොට මේක ස්මාර්ට් වොච් එක ගොඩක් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. අපි මේක ඕන් කරගෙන බලමු. ඕන් වෙන ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මේ විදිහේ watch faces ගානක් අපිට බලා ගන්න පුළුවන් ඉන්බිල්ට් ඇවිල්ලා තියෙනවා මේ watch එකට. ඉතින් ලස්සන watch faces ගානක්ම තියෙනවා. හරි ඉතින් අපි මේකේ බලමු මොනවද තියෙන්නේ apps වර්ගයේම කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් apps තියෙනවා මේ watch එකට ඇවිල්ලා. ඉතින් අපි බලමු. watch එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ස්ලයිඩ් කරාම මේ විදිහේ modes ගානක් අපිට බලා ගන්න පුළුවන් ඇවිල්ලා තියෙනවා මේකට. ඉතින් අපිට Bluetooth call ගන්න පුළුවන් මේකෙන් කොහොමත්. ඒ වගේම ඔයගලන්ට app එක download කරලා මේක තව watch faces customize කරගන්න පුළුවන් මේකේ තියෙන. ඉතින් ඔයගලන්ට මේ විදිහට තවත් menu බලා ගන්න පුළුවන් මේකේ තියෙන. ගොඩක් ලස්සන animation තියෙනවා. ඉතින් මම කලින් ගත්ත ස්මාර්ට් වොච් වලට වඩා මේ ස්මාර්ට් වොච් එකේ හොඳ ඇනිමේෂන් ඒ වගේම හොඳ OS එකක් තියෙනවා මේකට. ඇත්තටම මේක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කලින් ගත්ත ස්මාර්ට් වොච් වලට වඩා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටයිල් ගානක් තියෙනවා මෙහෙම. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ඇනිමේෂන් ගොඩක් තියෙනවා මේ වොච් එකට අපිට ඇවිල්ලා. ඉතින් ඔයගලන්ට මේක මේ විදිහේ apps ගොඩාරියක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගොඩක් apps වර්ග බලා ගන්න පුළුවන් ඔයගලන්ට. මේ තියෙන්නේ මම අද ඔයගලන්ට රිවිව් කරපු Aliexpress එකෙන් ඕඩර් කරපු සුපිරිම ස්මාර්ට් වොච් එක. ඉතින් මේකේ links මම දාලා තියන්නම් අනිවාර්යෙන් description එකේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට like කරන්න අනිවාර්යෙන් like කරන්න කියලා මතක් කරනවා. ඉතින් subscribe කරලා නැති කට්ටිය ආයමත් කියනවා subscribe කරන්න කියලා channel එක. එහෙනම් ඉතින් ඉක්මනටම හම්බෙමු මේ වගේ තවත් වීඩියෝ එකකින්.